දැන් තමුන් හිතන් ඉන්නේ තමුන් මකර රණශූරයා කියලාද? මං එහෙම හිතනවා. වැරදි. ඔහෙ මකර රණශූරයා නෙවෙයි. එහෙම වෙන්නත් බෑ. කවුද ඔහෙ? යාළුවා මම තමයි මකර රණශූරයා. ඔයා? එයා පැණ්ඩෙක්නේ. ඔයා පැණ්ඩෙක්නේ. ඔයා සෙල්ලම් කරනවද ලොක්කා? ඔයාගේ කතාවට සතුටුදායක ආරම්භයක් තිබුණේ නෑ. ඒත් ඒකෙන් තීරණය වෙන්නේ නෑ ඔයා කවුද කියන එක. ඒක තීරණය කරන්න ඕන ඔයා. ඉතින් ඔයා කවුද පැණ්ඩා? තමුන් කවුද කියන්න? මමත් උත්තර හොයන්නේ ඒකටම තමයි. මම පැණ්ඩා වගේ පුතෙක්ද? බාත්තයෙක්ගේ පුතෙක්ද? ශිෂ්‍යයෙක්ද? ගුරුවරයෙක්ද? අන්තිමේදී මම ඒ හැම කෙනෙක්මයි. මං තමයි මකර රණශූරයා.